ඉතින් ඔයාලට මේ පේන විදියට මගේ ලැප්ටොප් එකේ දාලා තියෙන theme එක ඔයාගේ PC එකටත් install කරගන්න ආසයි නම් අද තමයි ඔයාගේ දවස. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ ඔයාලට කොහොමද මේ වගේ ලස්සන look එකක් මෙන්න මේ bubble icons එක ඔයාලගේ PC එකට install කරගන්නේ කියලා. ඉතින් මේක හරිම ලේසි වැඩක්. ඉතින් වීඩියෝ එක skip නොකර බලන්න මේ වගේ ලස්සන theme එකක් දාගෙන වැඩක් කරන ආසයි දෙන විදියට ඔයාගේ PC එකත් හදාගන්න. දැන් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් වීඩියෝ යන කලින් මතක් කරනවා ඉතින් මේ දවස් ටිකේ මට කන්ටෙන්ට් එකක් ගේන්න බැරි වුණා මගේ channel එකේ. ඉතින් ඒකට sorry කියලා කියන ඉස්සරහව. ඒ වගේම අපේ channel එකෙන් ඔයාලා බලාපොරොත්තු වෙන්නේ මොන වගේ වීඩියෝස් තියලා අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාගන්නත් අමතක කරන්න එපා. අපි යමු ටියුටෝරියල් එකට. ඉස්සෙල්ලාම යාළුවනේ ඉතින් ඔයාලා මෙන්න මේ zip file එක download කරගන්න ඕනේ. ඉතින් මේක download කර link එක පළවෙනි comment එකේ pin කරලා තියෙනවට පුළුවන්. ඉතින් ඉස්සෙල්ලා මේක extract කරගන්න. extract කරාට පස්සේ මෙන්න මේ වගේ folders කීපයක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේක ඇතුලේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලාම 1 2 3 4 කියලා set එකක් තියෙනවා. ඉතින් මේ ටික විතරයි ඕනේ අපිට අපේ වැඩේ කරගන්න. ඉතින් ඉස්සෙල්ලාම මෙන්න මේ application එක install කරගන්න ඕනේ සාමාන්‍ය application එකක් විදියට. ඊට ගන්න මේ nexus dock කියන දෙවනි තියෙන application එක සාමාන්‍ය application එකක් විදිහටම install කරගන්න. හරි application දෙකම install කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ මෙතන config files කියලා option එකක් තියෙනවා. ඉතින් මේකට යන්න මේක ඇතුළේ ගියාම මේකේ තියෙනවා mond කියලා folder එකක්. ඉතින් මෙන්න මේක copy කරගන්න. මේ copy කරගෙන මෙතනට බලන්න පුළුවන් shortcut file එකක් තියෙනවා. ඉතින් මේක click කරන්න. මේ click කරාම ඔයාව location එකකට එනවා. ඉතින් මෙතනට මෙන්න මේ mond කියන folder එක paste කරන්න. ඉතින් මෙතන replace කරන්න හොත් අනිවාර්යයෙන්ම replace දෙන්න මේ වගේ options ආවොත් මේක skip කරලා ඔයාලට install කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් back වෙන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් wallpaper එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලට අවශ්‍ය නම් පුළුවන් මේක ඔයාගේ desktop background එකට දාගන්න. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ වගේ desktop background එකක්. ඉතින් මම දැනටමත් අර ඉස්සලා කියපු applications install කරලා තියෙන නිසා ඔයාලට මේ වගේ pen එකක් නැහැ ඔයාලා install කරනකොට. අපි දැන් බලමු කොහොමද මේ look එක එතනදි ගන්න කියලා. ඉතින් ගොඩක් වෙලාවට ඔයාගේ task bar එකේ මේ applications දෙක run වෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් search bar එකේ Rainmeter කියලා search කරලා හරි එහෙම නැත්නම් nexus dock එකට යන්න වුණත් හරිම ලේසියෙන් පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු nexus dock එක කොහොමද configure කරගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම මේ application එක open කරගන්න ඕනේ. ඉතින් ගොඩක් වෙලාවට open කරාම මෙතනට තමයි යන්නේ. ඉතින් මේකට click කරන්න මේ විදියට. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන ඇප්ලිකේෂන් එකකට එනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන ඇඩ්වාන්ස් කියලා ඔප්ෂන් එකක් මේක ක්ලික් කරන්න. මේ ක්ලික් කරලා මෙතන තියෙන restore කියලා බටන් එකක්. මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කළා මම දුන්න ෆයිල් එක මෙතනට import කරගන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ මේ wbk කියන ෆයිල් එක. එහෙම නැත්නම් ඔයාලට වෙන නමකිනුත් තව ෆයිල් එකක් බලා ගන්න පුළුවන්. මම කොහොමද ෆයිල් දෙකක් දෙන්නම්. ඔයාලා කැමති එක මෙතන install කරගන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරනවා කලින් ඉඳන් පාවිච්චි කරන හින්දා මේක restore කරගන්නවා. restore කරාට පස්සේ මෙතන apply දීලා okay දෙන්න. හරි එච්චරයි කරන්න තියෙන nexus dock application එකේ. ඒතර ඔයාලා මෙන්න මේ වගේ icon set එකක් ලස්සනට බලා ගන්න පුළුවන් වෙයි ඔයාගේ PC එකේ. ඉතින් අපි බලමු දැන් මේ clock එකයි කොහොමද මේ player එකයි මෙතනට දාගන්නේ කියලා. ඉතින් මේකට ඔයා කරන්න ඕනේ ඉස්සෙල්ලාම ගේම Rainmeter application එකට යන එක. ඉතින් මේකත් open කරාම කෙලිම task bar එකට තමයි යන්නේ. ඉතින් මේකට ගියාට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙයි ඔයාට අර අපි paste කරපු mond folder එක මෙතන තියෙනවා. ඉතින් මේක ඇතුළට යන්න මේක ඇතුළට ක්ලික් කරාම මේකේ තියෙනවා options ගණනාවක් player එකක් clock එකක් recycle bin එක weather එක. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මෙතන. ඔයාලට කැමති එක උඩට ගිහිල්ලා ඔයාලට තියෙන කෙලින්ම මෙන්න මේ load කියන එකට ක්ලික් කරන්න. ඉතින් මෙතන unload කියලා තියෙන්නේ. මම දැන් තමයි load කරලා තියෙන හින්දා. ඉතින් මෙතන ඔයාලා load කියන එකට ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ලස්සනට මේක load වෙනවා. ඉතින් මම දාලා තියෙන clock එක නම් මෙන්න මේ application එකේම එන clock එක තමයි. ඉතින් මෙන්න මෙතන simplistic clock කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක උඩ click කරලා මේක load කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට options ගන්නවක් තියෙනවා මෙතන. ඔයාලට අවශ්‍ය විදිහට දාගන්න player එකක්, settings button එක, recycle bin එක, illustrator එකක්, ඒ වගේ ගොඩක් options අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඉස්සලාම් මේ ටික කරලා ඔයාලට ඉතින් මේකෙන් ලේසියෙන්ම close කරලා දාන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔයාගේ desktop එකේ icons ගොඩක් තියෙනවා නම් මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට කරන්න තියෙන කෙලින්ම මෙන්න මේ right click කරලා view එකට ගිහින් show desktop icons කියන එක
අයින් කළා දාන්න. එතකොට මෙන්න මේ වගේ ක්ලීන් ලුක් එකක් එක්ක අපිට මේ වැඩ කටයුතු කරගන්න පුළුවන් මෙන්න මේ අලුත් ඩෙස්ක්ටොප් එකේ. ඉතින් මොනවා හරි ප්‍රශ්න આવත් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අපේ YouTube channel එක subscribe කරන්න. එහම තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාව ගම notification එකක් කරහා වඩ ළඟට ගෙනවන්න පුළුවන්. ඒ වගේම අපි Instagram එකේ follow කරන්න. අලුත්ම වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. ඔයාලට සුබ දවසක්. ජය වේවා.